යාළුවනි. ඔබ සියලු සෑම දෙනා අද මේ සන්ධ්‍යා කාලයේදී පිළිගන්නවා. ඉතින් යාළුවනේ මේ වගේ ගොන් ආතල් එකක් බලන්න අපිව ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන්. මේ වගේ පිස්සු ආතල් එකක්, මීමි ආතල් එකක් නයිස් ලබා ගැනීම සඳහා ඔබ යොමු වෙලා තියෙන්නේ හොඳම කෙනා ගාවටයි. ඒ නවීන් සුන්දර චන්ද්‍රේ වෙන මම ඔබ සියලු සේනාවටම ඕකෙන් හිනා යන මීමි ආතල් ගෙනෙන අදත් දවසේ මීමි වීරයා වන බව කරුණාකර ඔබ සියලු සෑම දෙනාටම හඳුන්වා දෙනු ලබයි. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්නේ ඉතා වෙනස්ම දෙයක්. ලෝකය මේ කොරෝනා වසංගතයෙන් තාමත් දුක් වෙලා ඉන්න කාලේ අපි මේ වගේ පොඩි මෝඩ චූන් එකක් ගත්තට කමක් නෑ. ඉතින් රටවල් රටවල් ගහ ගන්නවා. උන්ටත් නිකන් ඉන්න බෑ. කොරෝනා හදාගෙන මදිවට අපිටත් හදලා මදිවට. ඉතින් අපේ වැරදි හින්දාම තමයි ඉතින් ඔබ සියලු දෙනාත් කල්පනා කරන්න ඕන. මේ කාලේ ඉතාමත් අමාරු තත්ත්වයකින් සෑම දෙනා ඉන්නේ. ඉතින් යාළුවනේ මේ වගේ ගොන් ආතල් එකක් ගැනීම සඳහා නයිස්.